සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඒෂියානෙට් කිචන් YouTube channel එකට. ඉතින් අද මම ස්ට්‍රෝබෙරි වලින් ගොඩක් රස අයිස්ක්‍රීම් එකක් හදනවා. මේක අපි කඩෙන් ගන්න අයිස්ක්‍රීම් එකකටත් වඩා ගොඩක් රසට ඒ වගේම ගොඩක් හොඳට අපිට ගෙදරදී හදා ගන්න පුළුවන්. ඒ වගේම හදා ගන්න ලොකු වෙලාවක් යන්නේ නැහැ. හරිම පහසුවෙන් හරිම ඉක්මනින් අපිට හදා ගන්නත් පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ රසවත් අයිස්ක්‍රීම් එක හදා ගන්න අපිට මොනවද අවශ්‍ය වෙන දේවල් ටික කියලා. මුලින්ම අපිට ඕන වෙනවා ස්ට්‍රෝබෙරි. මම මෙතන ස්ට්‍රෝබෙරි ගෙඩි 10ක් වගේ අරන් තියෙනවා. මෙතන හරියටම ග්‍රෑම් 250ක් තියෙනවා. ඒ වගේම විපින් ක්‍රීම් එකනොත් මිලිලීටර් 250ක් ඕන වෙනවා. ඉතින් මේ විපින් ක්‍රීම් එක අපි ගෙදරදීම හදාගන්නේ කොහොමද කියන එක ගැනත් මම ඉස්සරහට වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. ඒ වගේම මේ තියෙන කන්ඩෙන්ස් මිල්ක් අපි මිල්ක් මේඩ් එහෙම නැත්නම් ටින්කිරි කියලාත් හඳුන්වන්නේ මේක තමයි. මේකනොත් අපිට මිලිලීටර් 125ක වගේ ප්‍රමාණයක් ඕන වෙනවා. ඊළඟට මේ තියෙන්නේ වැනිලා එසන්ස්. ඉතින් මේ අයිස්ක්‍රීම් එකට ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් එක තියෙන මොනවා හරි එසෙන්ස් වර්ගයක්ම පාවිච්චි කරන්න තියෙනවා නම් ගොඩක් හොඳයි. එහෙම නැත්නම් වැනිලා එසෙන්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන පින්ක් කලර් ෆෘට් කලරින් එකක්. මේකෙනුත් බිංදු 3ක් 4ක් වගේ ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. මේක අත්‍යවශ්‍ය නැහැ. අයිස්ක්‍රීම් එකට ගොඩක් ලස්සන පාටක් එන්න ඕනේ නම් විතරක් මේක පාවිච්චි කරන්න. දැන් මම මුලින්ම කරන්නේ මම අරන් දෙන ස්ට්‍රෝබෙරි ටික මෙන්න මේ වගේ චූටි කෑලි වලට කපා ගන්නවා. ඊළඟට අපි චූටි කෑලි වලට කපාගත්ත ස්ට්‍රෝබෙරි ටික සේරම මෙන්න මේ වගේ බ්ලෙන්ඩර් ජාර් එකකට දාගෙන හොඳින් ඒක අඹර ගන්න ඕනේ. මේ විදිහට ස්ට්‍රෝබෙරි ටික හොඳින් ඇඹරෙන කල්ම හොඳින් බ්ලෙන්ඩ් කරගන්න. දැන් මම විපින් ක්‍රීම් එකේ මිලිලීටර් 250ක් ඒ කියන්නේ හරියට මෙෂරින් කප් එකක් මෙන්න මේ වගේ බෝල් එකකට දාගන්නවා. ඊළඟට අපි ඒක හොඳින් බීට් කරගන්න ඕනේ හොඳ ක්‍රීම් එකක් බවට පත් වෙන කල්ම. ඉතින් මේක හොඳ ක්‍රීම් එකක් වෙන්න යන ටයිම් එක අපි ගන්න විපින් ක්‍රීම් එකත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. සමහර විපින් ක්‍රීම් තියෙනවා විනාඩි 2ක් 3ක් වගේ කාලයක් බීට් කරගත්තාම හොඳින් පෙන පිපිලා හොඳ ක්‍රීම් එකක් බවට ඉක්මනින්ම පත් වෙනවා. නමුත් සමහර විපින් ක්‍රීම් පෙන පිපිලා හොඳ ක්‍රීම් එකක් බවට පත් වෙන්න ටිකක් වෙලා වැඩිපුර වෙලාවක් බීට් කරගන්න වෙනවා. මටත් මේක මෙන්න මේ වගේ හොඳ ක්‍රීම් එකක් බවට පත් වෙන්න විනාඩි 7ක් වගේ කාලයක් බීට් කරගන්න උනා. ඒ වගේම මතක තියාගන්න ඕනි වැදගත්ම දෙයක් තමයි අපි මේකට ගන්න විපින් ක්‍රීම් එක ඒ වගේම කන්ඩෙන්ස් මිල්ක් එක මේ දෙකම ෆ්‍රිජ් එකේ තියලා හොඳින් කූල් වුණායින් පස්සේ තමයි අපි මේ වෙලාවේ අරගන්න ඕනේ. දැන් මේ විපින් ක්‍රීම් එක මෙන්න මේ වගේ හොඳ ක්‍රීම් එකක් බවට පත් වුණායින් පස්සේ මිල්ක් මේඩ් එකෙන් මිලිලීටර් 125ක් ඒ කියන්නේ හරියටම මෙෂරින් කප් භාගයක් මම මේකට දාගන්නවා. ඊට පස්සේ නැවතත් විනාඩි 2ක් 3ක් වගේ කාලයක් මේ විදිහට හොඳින් බීට් කරගන්න. දැන් මේ වෙලාවේ මම වැනිලා එසෙන්ස් එකෙන් තේ හැඳි භාගයක් දාගන්නවා මේකට. ඉතින් ඔයාලා ළඟ ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් එක තියෙන මොන හරි එසෙන්ස් තියෙනවා නම් ඒකෙන් තේ හැඳි භාගයක් දාගන්න. ඒ වගේම අපි කලින් හොඳින් බ්ලෙන්ඩ් කරගත්ත ස්ට්‍රෝබෙරි ජූස් ටිකත් මේ වෙලාවේ මම එකතු කරගන්නවා මේකට. දැන් නැවතත් විනාඩියක් 2ක් වගේ කාලයක් මේ විදිහට බීට් කරගන්න ඕනේ. ඉතින් මෙතනදිත් කියන්න වැදගත් දෙයක් තියෙනවා. අපි ස්ට්‍රෝබෙරි ජූස් එක මේකට එකතු කරගත්තයින් පස්සේ ඇත්තටම මේක බීට් කරගන්න ඕනේ නැහැ. නමුත් අපි මේ අයිස්ක්‍රීම් එක හදාගන්නේ ස්ට්‍රෝබෙරි ටිකක් වැඩිපුර අරගත්ත නිසා ඒ වගේම ස්ට්‍රෝබෙරි බ්ලෙන්ඩ් කරගත්තාම ගොඩක් දියාරු ගතියට පත් වෙන නිසා මේ ජූස් එක මේ මිශ්‍රණයට එකතු කරගත්තාම මිශ්‍රණය පොඩ්ඩක් දියාරු ගතියකට පත් වෙනවා. ඒක නැවතත් ක්‍රීම් එකක් මට්ටමට හදාගන්න ඕනේ නිසා තමයි මේ වෙලාවේ නැවතත් බීට් කරගන්න ඕනේ. නැත්තම් ඔයාලට මතක ඇති මම කලින් ඔරෙන්ජ් අයිස්ක්‍රීම් එක හදද්දී මේ වෙලාවේ අපි බීට් කරගත්තේ නැහැ. ස්පැචුලා එකකින් තමයි කලවම් කරගත්තේ. මේ අතරතුර මම පින්ක් කලරින් එකනොත් බිංදු 3ක් 4ක් වගේ ප්‍රමාණයක් මම මේකට දාගන්නවා. දැන් ඒ ටිකත් හොඳින් කලවම් කරගෙන නැවතත් පොඩි වෙලාවක් ඒ කියන්නේ විනාඩි 2ක් වගේ කාලයක් මේ විදිහට බීට් කරගන්නවා. ඉතින් මේ බලන්න අවසානයේට සාමාන්‍ය හොඳ ක්‍රීමි ගතියට ඇවිල්ලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් මිශ්‍රණය. මේ අයිස්ක්‍රීම් මිශ්‍රණය මෙන්න මේ වගේ හොඳ ක්‍රීමි ගතියට එනකම් බීට් කරගත්තාම තමයි අවසානයේට හොඳ ක්‍රීමි ගතියක් තියෙන හොඳ අයිස්ක්‍රීම් එකක් අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම දැන් අවසානයේට මෙන්න මේ වගේ ප්ලාස්ටික් කන්ටේනර් එකකට මේ මිශ්‍රණය මේ විදිහට වක් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට හොඳින් සීල් වෙන විදිහට පියනින් හොඳට තද කරලා වහ ගන්න ඕනේ.
මේ වෙලාවේ අපි වහගන්න මේ පියන හොඳින් සීල් වෙන්න වැහෙන්නේ නැති පියනක් නම් පොඩි තින් එකක් තියලා හරි හොඳින් සීල් වෙන විදිහට වහගන්න. දැන් මේක හොඳ අයිස්ක්‍රීම් එකක් බවට පත් වෙන්න පැය 7ක් 8ක් වගේ කාලයක් ෆ්‍රීසර් එකේ තියලා අරගන්න ඕනේ. ඉතින් ඔන්න මම දැන් හරියටම පැය 7කින් වගේ පස්සේ ෆ්‍රීසර් එකෙන් අයිස්ක්‍රීම් එක අරගෙන ආවා. අපි දැන් බලමු මේ අයිස්ක්‍රීම් එක කොහොමද හැදිලා තියෙන්නේ කියලා. මේ බලන්න හරිම ලස්සන පාටයකට ඒ වගේම ගොඩාක් හොඳට අයිස්ක්‍රීම් එක හැදිලා තියෙනවා. අපිට මේ වෙලාවේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ බලන්න මේ අයිස්ක්‍රීම් එක හොඳ ක්‍රීමි ගතියටත් තියෙනවා. ඉතින් ඔයාලටත් මේ වගේ හොඳ ක්‍රීමි ගතියට ඒ වගේම ගොඩක් ලස්සනට ගොඩක් රසට මේ අයිස්ක්‍රීම් එක හදා ගන්න ඕනේ නම් මම අද කියලා දුන්න විදිහටම අයිස්ක්‍රීම් එක හදලා බලන්න. ඔයාලටත් අනිවාර්යයෙන්ම මේ වගේම හොඳ අයිස්ක්‍රීම් එකක් හදා ගන්න පුළුවන්. ඒ වගේම විපින් ක්‍රීම්, කන්ඩෙන්ස් මිල්ක්, බීටර් එකක් මේ දේවල් නැතුව වුණත් ගොඩක් රසට ගොඩක් හොඳට අයිස්ක්‍රීම් හදාගන්නේ කොහොමද කියලාත් අපි ඉස්සරහට වීඩියෝස් වලින් බලමු. ඉතින් ඔයාලත් මගේ මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ රසවත් වෙනස්ම විදිහේ වීඩියෝස් ඔයාලට හැමදාම බලන්න පුළුවන්. තවත් මේ විදිහේ රසවත් අලුත්ම වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.